කවුරුත් දන්නවා මේ මධ්‍ය කඳුකර කියන්නේ අපේ හදවත. අපේ රටේ හදවත. අපිට ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයක් ගොඩනගෙනකොට මේ මධ්‍ය කඳුකරයේ තිබුණු බලපෑම විශාල බලපෑමක් බවට පත් වුණා. එක කාලයක් මේ මධ්‍ය කඳුකරය විශාල වනාන්තර වලින් පිරিলা තිබුණා. අපි අහලා තියෙන එක් විදේශක ජාතිකයෙක් අලි 108ක් ඝාතනය කරේ හෝටන් තැන්නේ. ඉඳ අලි හිටියේ මින්නේරියේ හෝටන් තැන්නේ. අපේ මිතුන් මිත්තන් කරපු දේ තමයි මධ්‍ය කඳුකර ඉතා හොඳින් සුරක්ෂිත කරලා එන් රූරා ගලන ගංගා තැන්නෙන් හරස් කරලා වගා කරා. එහෙම තමයි අංගම් මැඩිල්ල වේල්ල බැඳෙන්නේ. එහෙම තමයි මිනිපේ වේල්ල බැඳෙන්නේ. කන්දෙන් ගලන ගඟ තැන්නෙන් හරස් කරලා තැන්නේ වගා කරා. නමුත් අපේ මොකක් හෝ විකෘතියක හේතුව මත අපි තැන්න වනාන්තර බවට පත් කරා. කඳුකර එළිකෙරි වෙන්න පටන් ගත්තා. මේක තමයි අද අපි මුහුණ දෙන ව්‍යසනය. ඒකේ ගොදුරු ගත්තොත් අද අපේ දැන් අපේ මධ්‍ය කඳුකර හදවත රූරා ගලන ගංගා 103ක් තියෙනවා. අපේ රට වටා ගලන මේ සියල්ල ගත්තොත් අද ව්‍යසනයේ ආසන්නයේ ගොදුරු බවට පත් හැම ගංගාම හැම ගංගා නිම්නයක්ම ව්‍යසනයේ ගොදුරු බවට පත්. මධ්‍ය කඳුකරය විශාල තර්ජනයකට මුහුණ දෙමින් තියෙනවා. මා කියන්නේ ඒක අවුරුද්දෙන් දෙකෙන් සැලැස්මක් කියලා. දශක එක දෙකක මේ ව්‍යසනය සත වර්ෂ වලින් ඇති වෙච්ච ව්‍යසනය. මධ්‍ය කඳුකරයට මේ ඇති වී තිබෙන ව්‍යසනය සත වර්ෂ වලින් සිදු වූ ව්‍යසනය. ඒ නිසා මේ ව්‍යසනය යළි යථාවත් කරන්න නම් මම දශක ගණනක් අත යළි මධ්‍ය කඳුකරයට අපි ප්‍රාණය කැඳවගෙන ආ යුතුයි. අද වියළුණු අඩපණ වූ මධ්‍ය කඳුකරයක් තියෙනවා. හොඳට ගිහිල්ලා බලන්න. මිනිස් වාසයක් නැති කඳු පුපුරන ඡායාරූප තියෙනවා. මිනිස් වාසයක් නෑ. හැබැයි ඉරිතැලීම් අද වාර්තා වෙනවා. කොතෙන්ට මේක කෙලවර? ඒ නිසා අපි ඒ සඳහා සැලැස්ම සකස් කරමින් තිබෙනවා. මධ්‍ය කඳුකරයට යළි ජීවය ගෙනෙමින් යථාවත් කර මේක හුස්මගත්තු මධ්‍ය කඳුකරයක් අපිට තිබුණා. ජීවය. ආශ්වාස ප්‍රාශ්වාස කරපු මධ්‍ය කඳුකරයක් අපිට තිබුණා. හැබැයි ඒක අද වියළුණු, ඉරිතැලුණු, බිඳ වැටුණු මධ්‍ය කඳුකරයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා තිරසාර සංවර්ධන මාවතක් අපිට අවශ්‍ය අපේ රටට. ඒ නිසා මේ මධ්‍ය කඳුකරය යළි යථාවත් කර ගැනීම අනාගත පරම්පරාව වෙනුවෙන් අත්‍යවශ්‍යම කරුණ. නිසා පළමු මෙහෙයුම මොකද්ද? යළි මේ මධ්‍ය කඳුකරයට හානි සිදුවන කිසිවක් කිරීමට ඉඩ නොදීම. ඒක නතර කරගන්න. ඊළඟ පියවර තමයි මේ මධ්‍ය කඳුකරය යළි යථාවත් කර ගැනීම සඳහා අවශ්‍ය වන සැලැස්ම ක්‍රියාත්මක කිරීම. මා හිතන්නේ මේ පිළිබඳ අපි දැඩි තීරණයකින්. මොකද එතන ආශ්වාස ප්‍රාශ්වාස කරපු මධ්‍ය කඳුකරය අපිට වියළුණු හිරි වැටුණු මධ්‍ය කඳුකරයක් බවට පත් වෙනවා. ඒක අපි යළි පෝෂණය කරන්න අපේ රටේ අනාගතය. තිරසාර.